සම්මතයෙන් එහා සම්මත වී තහවුරු වී තිබෙන පරිකල්පනයන්ගේ පිටුපස තිබෙන යථාර්ථය නාවරණය කරන නාලිකාවයි මේ. ඔබ හොඳින් දන්නා හොඳට හුරු පුරුදු දේවල් වල තිබෙන එක්කෝ නොදන්නා හෝ නොහිතන පැත්ත පෙන්වීමයි මගේ පරමාර්ථය. අද මගේ මාතෘකාව ධනාත්මක චින්තනය. ධනාත්මක චින්තනය කියලා කියන්නේ දර්ශනයක්. මේ දර්ශනය අයිති වෙන්නේ අලෙවිකරණයටයි. අලෙවිකරණය කියන්නේ වාණිජ්‍යයේ කොටසක්. නමුත් වාණිජ්‍ය නිෂ්පාදනය බෙදා හැරීම සහ අලෙවිකරණය කියන කොටස් තුනෙන් යුක්තයි. එයින් දර්ශනයක් වශයෙන් අලෙවිකරණය දර්ශනය වන ධනාත්මක චින්තනය ඉදිරියට පැමිණීම නිසා නිෂ්පාදනය සහ බෙදා හැරීමට තිබෙන දර්ශන අභිබවා අලෙවිකරණයේ දර්ශනය ඉස්සරහට ඇවිත් තිබෙනවා. එපමණක් නොවේ අලෙවිකරණයට අදාළ දර්ශනයට විසින් අන්තර්ග්‍රහණය කරනවා ලෝකයේ තියෙන අනෙකුත් සියලුම දර්ශනයන්. මම කියන්නේ නාය විදලා ලනුව දාලා තියෙන ධනාත්මක චින්තනයේ විසින් අනෙකුත් විෂයන්ට ඇති දර්ශන. උදාහරණයක් වශයෙන් අධ්‍යාත්මික විමුක්තිය පිළිබඳ දර්ශනවලට, වෛද්‍ය විෂයට අදාළ දර්ශනවලට, ගුරු විෂයට අදාළ දර්ශනවලට, කෘෂිකර්මයට අදාළ දර්ශනවලට, වෙන එකක් තව අධිකරණවලට පවා මේ දර්ශනය රිංගලා තියෙනවා බොහොම සූක්ෂම විදිහට. ඔබට මේක තේරුම් ගන්නට පොඩ්ඩක් මම ආරාධනා කරනවා මගේ දෘෂ්ටිය පිළිබඳ වීඩියෝ එක බලන්න කියලා. මම කෙටියෙන් කියන්නම් යම්කිසි ගැටලුවක් කරබා තමයි දෘෂ්ටියක් පහළ වෙන්නේ. ඒ දෘෂ්ටිකයේදී දෘෂ්ටිකය පරමාර්ථගත වෙනවා. ඊළඟට පරමාර්ථයට බාධකයක් හඳුනා ගන්නවා. ඒ බාධකයේ මැටගෙන පරමාර්ථය ඉටු කරන්නට වැඩ පිළිවෙලක් හදපුවාම ඒක දෘෂ්ටියක් කියනවා. එවැනි දෘෂ්ටියක් බොහෝ කාලයක් තියෙනවා නම් බොහෝ දේවල් වලට බොහෝ පුජ්‍යලෙන්ට අදාළ කරගත හැකි නම් ඒක දර්ශනයක් වෙනවා කියනවා. ඒකට මහා දර්ශනයක් වෙනවා. බොහෝ කල් පවතිනවා නම් බොහෝ දේවල් අදාළ වෙනවා. දැන් අපි දන්නවා මම කිව්වා ලෝකයේ ආර්ථික දර්ශන අතර මුලට එන දර්ශනය මක්කලි කුසලගේ දර්ශනය, දේශපාලන දර්ශනය වශයෙන් මාක්ස්වාදී, අධ්‍යාත්මික දර්ශන අතර බෞද්ධ දර්ශනය, මේ අතර ධනාත්මක චින්තනය කියලා කියන්නේ අලෙවිකරණයේ දර්ශනයයි. එහෙමනම් මම ඔබට යෝජනා කරනවා මම කතාව කියන්නම්. කිව්වට පස්සේ මේකේ දර්ශනය උපුටා ගන්න. මොකද්ද ගැටලුව? මොකද්ද පරමාර්ථය? මොකද්ද පරමාර්ථය ඉටු කරගන්න තියෙන බාධකය? ඒකට කරන ලද වැඩපිළිවෙල මොකක්ද කියලා. එහෙමනම් අපි කතාවට බහිමු. මේකයි කතාව. ඔබ දන්නවා පරිමාණින් විශාල භාණ්ඩ හා සේවා නිෂ්පාදනය මේ ලෝකෙට පැමිණෙනවා. ශ්‍රම විභාජනය, විශේෂ ප්‍රාගුණ්‍ය, තාක්ෂණය, කළමනාකරණයේ කාර්යක්ෂමතාවය ආදී ඒවා කරන කොටගෙන මේ අතිවිශාල නිෂ්පාදනයක් ලෝකෙට එනවා. ඒකට පරිභෝජකයයි නිෂ්පාදකයයි අතර පරතරය ඉතා විශාල දිග එකක් වෙනවා. ඒ විතරක් නෙවෙයි මේ අතිරික්ත නිෂ්පාදනය අලෙවි කර ගැනීමේ බර වැටෙන්නේ වෙලෙන්දන්ට. වෙලෙන්දන්ට මේක කරගන්න බැරි නිසා මේකට විෂයක් පහළ වෙනවා. ඒ විෂයට කියනවා අලෙවිකරණය කියලා. අලෙවිකරණය කියලා කියන එක මහා පුළුල් විෂයක්, තැවැන්ත විෂයක්. මම සරල වශයෙන් කියනවා නම් නිෂ්පාදන භාණ්ඩයේ හෝ සේවයේ තිබෙන වැරදි, අඩුපාඩු, අත්හැරීම්, දෝෂ හෝ අතිරික්තයන් අකාමකා දමා එහි තියෙන ගුණය, රසය, වටිනාකම, ලාභය, හැඩය ආදී ප්‍රයෝජන, විකල්ප ප්‍රයෝජන ආදී අතිශයෝක්තියෙන් පෙන්නලා කෙලෙස හෝ ඇඟේ ගහන එක තමයි අලෙවිකරණය කියලා කියන්නේ. ඔබට පුළුවන්
තේරුම් ගන්නට ඔබගේ හෑන්ඩ් ෆෝන් එක අතට ගත්තම කොයිතරම්නම් අලෙවි කරන උපාය මාර්ග ඒක තුලින් ඔබට එනවද කියලා. සමහර ලාවට ඔබ නොදන්නා දේවල් මිලදී ගන්නවා ඔබ. එතකොට දැන් මේක තමයි අලෙවිකරණය කියලා කියන්නේ. මේ අලෙවිකරණය මෙහෙම වුණාට මේකත් එක්තරා සීමාවකින් එහාට යන්නේ නැතුව යනවා. ඒ සීමාව තමයි පරිමාණයෙන් විශාල භාණ්ඩ හා සේවා නිෂ්පාදනයේ තියෙන ඩිෆෙක්ට්ස් අඩුපාඩු වැරදි අත්හැරීම් දෝෂ වූ අතිරික්තයන් කියන ඒවා. මේවා නිසා අලෙවිකරණයට මේක තල්ලු කරන්න බැරි වෙනවා වෙළඳ පොලේ. එතකොට අලෙවිකරණයට මඟ පෙන්වන දර්ශනයක් වශයෙන් තමයි ලෝකෙට මේ ධනාත්මක චින්තනය පහළ වෙන්නේ. කෙටි කාලයක් තුළ ඇවිල්ලා මුළු ලෝකෙ පුරාම ව්‍යාප්ත වෙලා අනෙක් සියලුම දර්ශන යටපත් කරගෙන නැගී සිටපු දර්ශනයක් තමයි මේ ධනාත්මක චින්තනය කියලා කියන්නේ. දැන් අපි බලමු නිදර්ශන තුනක් අරගෙන. මම මෙහෙම නිදර්ශනයක් ගන්නවා. බෝයින් සමාගම ගුවන් යාන නිෂ්පාදනය කරනවා. තව එකක් මම ගන්නවා කොවිඩ් වෛරසයට වැක්සින් එකක් නිෂ්පාදනය කරනවා ඖෂධ නිෂ්පාදන සමාගමක් විසින්. තවත් එකක් මම ගන්නවා යම්කිසි ආයතනයකට පරිගණක පද්ධතියක් සම්පාදනය කරලා දෙනවා යම්කිසි ආයතනයක් විසින්. දැන් අපි ගමු බෝයින් සමාගම නැත්නම් මේ ගුවන් යාන නිෂ්පාදන සමාගම නිපදවන ගුවන් යානාව පළවෙනි ස්ටොක් එක රිලීස් කරාම වැරද්දක් අඩුපාඩුවක් තිබුණොත් අපි හිතමු කඩාගෙන යනවා එකක්. අලෙවිකරු කියනවා නෑ ගුවන් නියමුවගේ වරදක් තියෙන කියලා. එයා ඒක යට ගහනවා ප්‍රචාර කරලා පළවෙනි එකට. දෙවෙනි එකක් කඩා වැටිච්චම ගුවන් පාලන මැදිරියට වරද පටවල කොහොම හරි බේර ගන්නවා. මේක දිගින් දිගට එනකොට ප්‍රශ්නයක් වෙනවා අලෙවිකරණයට. කරගන්න බැරි වෙනවා. නමුත් පරිමාණයෙන් විශාල භාණ්ඩ හා සේවා නිෂ්පාදනය රිවර්ස් කරන්න බෑ එක්තරා රේන්ජ් එකක් යනකම්. තොගයක් අලෙවි කරලා තියෙනවා. තව තොගයක් තියෙනවා මේ තොග ගබඩාවේ. තව කොටසක් තියෙනවා අඩක් නිමියව. තව කොටසක් තියෙනවා නිෂ්පාදනයේ සූදානම් කරලා. දැන් මේ වගේ විශාල පරිමාණයෙන් කර්මාන්තශාලාවක තියෙන ඩිෆෙක්ට් එක නිසා සමහරලාට කර්මාන්තශාලාවත් නැවත මේ ස්ථාපනය කරන්න වෙනවා. දැන් මේක කරොත් අර භාණ්ඩ ඔක්කොම අපෝ කැඳවලා මේක කළොත් ඒ ආයතනෙට ආයෙ ඔලුව උස්සන්න බෑ. මොකද ණය අරගෙන තමයි ආයෝජකයා මේ නිෂ්පාදන ක්‍රියාවලියේ නිරත වෙලා තියෙන්නේ. මේ සිද්ධියම තමයි අර කොවිඩ් වෛරසයට එන්නතක් නිෂ්පාදනය කරාම ඔක්කොම ස්ටේජස් යනවා. මුල් ස්ටේජස් පරීක්ෂණ කරනවා, සත්තුන්ට වෙදිනවා, මිනිසුන්ට වෙදිනවා. එතකොට මේ නියදිය සමත් වෙනවා. කළා ලෝක සෞඛ්‍ය සංවිධානයේනුත් අවසර අරගෙන විශාල ස්ටොක් එකක් නිෂ්පාදනය කරනවා. ඒ ස්ටොක් එක මුදා හැරපුවාම ඔන්න එක්කෙනෙක් දෙන්නෙක් මැරෙනවා. එතකොට ඉතින් ඒ මනුස්සයාගේ ලෙඩක් පිට දාලා කොහොම හරි මේක ෂේප් කරගන්නවා අලෙවිකරු. නමුත් මේක වැඩියෙන් ගියොත් මේක රිවර්ස් වුණත් එතෙන්දිත් අර ප්‍රශ්නේ මේ විදිහටම එනවා. මේ විදිහට ආයතනයකට පරිගණක පද්ධතියක් සැපයුවොත් එතකොට ඒ පරිගණක පද්ධතියේ දෝෂයක් එහෙම තිබුණොත් අර ෆ්‍රන්ට් ලයිනර්ස්ලට මේකට උත්තර දී ගන්න අමාරු වෙනවා. ඒකකොට ඒගොල්ලෝ කරන්නේ මේ වැරදි නෑ අඩුපාඩු නෑ මේවා හරි කියලා තමයි ඒගොල්ලෝ ඒක කරන්නේ. ඒගොල්ලෝ කොයිතරම් දැනගත්තත් ඒවා කියන්නේ කියන්න බෑ. කිව්වොත් මේක රිවර්ස් කරන්න වෙනවා. රිවර්ස් කරොත් මේකට ආයෝජනය කරපු පුද්ගලයාට විශාල ලාභයක් ලැබෙනවා. ඔහුට ආය බිස්නස් කරන්න පුළුවන් කමක් නෑ. එතකොට දැන් මෙතෙන්දි මේ අලෙවිකරණයට මඟ පෙන්වන්නට පහළ වෙන දර්ශනය තමයි ධනාත්මක චින්තනය කියලා කියන්නේ. දැන් ධනාත්මක චින්තනය මෙතෙන්දි කරන්නේ බ්‍රේන් වොෂ් කෙරෙලා. ඒ බ්‍රේන් වොෂ් එකේ කියන්නේ ධනාත්මක චින්තනයට අනුව ධනාත්මක නොවන සියලුම දේවල් ඍණාත්මක කියලා කියන්නේ. ඒකල ගර්හිත කරනවා. ගර්හිත කරලා මෙහෙම කියනවා. මේ ඒ ඉදිරිය බලන්න. hina වෙලා ඉන්න. වැරදි අඩුපාඩු අත්හැරීම් දෝෂ දකින්න එක දෝෂ දර්ශනය නෙගටිව් විදියට තමයි මේ ධනාත්මක චින්තනය පෙන්වන්නේ. හැම වෙලේම hina වෙලා සතුටින් ඉන්න මේ අඩුපාඩු වැරදි කියන්නේ අඩුපාඩු වැරදි අත්හැරීම් දෝෂ
බලන්න එපා කියලා. නමුත් ඒක ගර්හිත කරලා තියෙනවා. මිනිස් මනසෙන් බ්‍රේන් එකෙන් ගර්හිත කරනවා පශ්චාත් විමර්ශන කිරීම කියන කාරණේ. එතකොට අපි මේ කතාව පොඩ්ඩක් තියලා අපි හැරෙමු අලෙවිකරණයට කොහොමද මිනිස්සු පේන්නේ කියලා. අලෙවිකරණයට මිනිස්සු පේන්නේ කොටස් දෙකක් විදියට. එකක් අලෙවිකරුවෝ විදියට, අනිත් එක පාරිභෝජකයා විදියට. අපි හැම වෙලේම කුමනෝ භාණ්ඩයක් හෝ සේවයක් අලෙවි කරගෙන තමයි ජීවත් වෙන්නේ. හින්දා අපිට අලෙවිකරණී දර්ශනේ හරි ප්‍රයෝජනවත් ධනාත්මක චින්තනය. ඒක බැහැර කරන්න බෑ අපිට. ඒ මතක තියාගන්න ඕනේ මෙන්න මේ කාරණේ. දැන් අපි අලෙවිකරුවෙක් වශයෙන් ඉන්නකොට අපි සංවේදිතයි. අපි උදාහරණයක් ගමු. විශේෂඥ වෛද්‍යවරයෙක් චැනල් සෙන්ටර් එක බෙහෙත් දෙනවා. බෙහෙත් දෙනකොට එයාගේ පිටිපස්සේ චැනල් සෙන්ටර් එකේ ඉන්නවා, ඖෂධ සමාගම ඉන්නවා, නර්සින් ස්ටාෆ් එකේ ඉන්නවා, විශාල හයියක් තියෙනවා. එයා ඒකේ මේ ලැබෙන මුදල අරගෙන සුපර් මාකට් එකට ගියාම එයා පාරිභෝජිකයෙක්. එයා තනි පුජ්‍යලියෙක්. එයාට තියෙන්නේ භාණ්ඩ තෝරන්න විතරයි. ගුණදොස් හදන්න පුළුවන් කමක් නැහැ එයාට. එතකොට හැම වෙලාවෙම පාරිභෝජකයා අලෙවිකරුට වඩා දුර්වලයි. එතකොට අලෙවිකරුගේ දර්ශනය අලෙවිකරු විසින් පාරිභෝජකයාගෙත් ඇඟේ ගහනවා. පාරිභෝජකයාත් hina වෙලා සතුටින් අඩුපාඩු නොබලා භාණ්ඩේ හෝ සේවය අරගෙන යන්නට ඕනේ. ඒක තමයි මෙහි උගන්න හරිය. අපි බලමු මේ අනිකුත් දර්ශනත් එක්ක පොඩ්ඩක් සසඳලා දැන් බෞද්ධ දර්ශනය ගම ආමුදුරු බණ කියනකොට කියනවා ධනාත්මකව හිතන්න කියලා. මොකද මේ කියන්නේ? ඒකේ සත්‍ය අර්ථය නම් බණෙහි තියෙන අඩුපාඩු වැරදි අත්හැරීම් දෝෂ හෝ අතිරික්තයන් පිළිබඳ හිතන්න එපා කියලා දෙන්නේ විතරක් හිතට ගන්න ඔළුවට ගන්න කියලා. ඕකේ අනිත් පැත්ත මොකද්ද? බෞද්ධ දර්ශනය මොකද කියන්නේ? හිතාපන් විමසාපන් ප්‍රශ්න කරපන් කරලා හොයාපන් කියලා කියන්නේ. තව තැනක මෙහෙම කියනවා. අනුබුබ්බේන මේදාවි තෝකතෝකං කනේ කනේ කම්මාරෝ රජතස්සේව නිද්දමෙමල මත්තන. නොනැති බුද්ධිලයා තමන්ගේ වැරදි අඩුපාඩු අත්හැරීම් දෝෂෝ අතිරික්තයන් නොවත මල ඒව ගැනම හිතලා ඒව ගැනම බලලා ඒවකින් එකකින් අඩු කර ගන්නවා යම්සේද රන් කරුවෙක් රන් වල මල අයින් කරන්නසේ කියලා. ඒක තමයි බෞද්ධ දර්ශනය. ධනාත්මක චින්තනයක් නෙවෙයි ඒක. දැන් ඔබට පෙනෙන්න ඕනේ කෘෂි කර්මය වගා කරන කෙනා. ඔහුට කෘෂි කර්ම නිලධාරියාගෙන් කියනවා මේ පස්සට මේක හරියන්නේ, මේ කාලගුණයට මේ දේශගුණයට මේක හරියන්නේ ආදි වශයෙන් කියනවා. වෙලෙන්දා ගිහින් කියනවා මට මේක දුන්නොත් තමයි ගුණෙන්න පුළුවන් කියලා. දැන් කෘෂි කර්මයේ දර්ශනයේ පසකට ගිහිල්ලා අලෙවිකරණයේ දර්ශනය නෝ ඉස්සරහට. මේ විදිහට අධ්‍යාපනයට අවිල්ලා තියෙනවා. වෛද්‍ය විෂයට අවිල්ලා තියෙනවා. අධිකරණ ක්‍රියාවලියට පවා මේ ධනාත්මක චින්තනය බලපෑම් කරලා තියෙනවා. දැන් මේකේ මම කියන්න උත්සාහ කරන්නේ මේකයි. ඔබ අලෙවිකරුවෙක් වශයෙන් ඉන්න තාක්කල් ධනාත්මක චින්තනය හොඳයි. ඔබ පරිභෝජකයෙක් ඉන්න තාක්කල් ධනාත්මක චින්තනය ඔබට නෙගටිව් කියන එකයි. ඒක තමයි කියන්නේ. දැන් අපි මේ කතාන්දරේ දර්ශනය උපුටා ගමු. මොකද්ද ගැටලුව? ගැටලුව තමයි පරිමාණයෙන් විශාල භාණ්ඩ හා සේවා නිෂ්පාදනයේදී ඩිෆෙක්ට් එකක් ආවොත් ලොකු අමාරුවක වැටෙනවා. ඒක කොහොමද කොට දාන්නේ කියන එක. ඒකට තිබෙන පරමාර්ථය තෙන්දි ගන්නේ අලෙවිකරු ගන්න පරමාර්ථය තමයි ආජික ආරක්ෂා කිරීම කියන්නේ. ආජික ආරක්ෂා. මොකද්ද බාධාව? බාධාව තමයි පාරිභෝජකයා සෑම වෙලෙම පශ්චාත් විමර්ශන කිරීම. කුණද, ලාභද, රසද, හොඳද, වටිනවද ආදි වශයෙන් අඩුපාඩු බලන එක. උත්තරේ තමයි බ්‍රේන් එකෙන් පුෂ් කරලා දානවා ඒ කොටස. බ්‍රේන් එක ඉදිරියට තමයි බලන්නේ. තාම සූක්ෂම විදිහට මුළු ලෝකෙම ධනාත්මක චින්තනය විසින් අනිකුත් සියලුම දර්ශන ගිලගෙන ඉදිරියට ඇවිත් තියනවා කියන එක ඔබට මෙයින් පැහැදිලි වෙන්න ඕන. එහෙමනම් ධනාත්මක චින්තනය පිළිබඳ කතාව මේ දර්ශන පිළිබඳ හැඳින්වීම මෙයින් අවසන් කරනවා. මම ඔබට රැඳී සිටින්න කියනවා ඔබ ජීවිතේ කිසි දහක ආපු නැති ඊටාම හිල වටිනාකමක් තියෙන මාතෘකාවක්. ඒක දර්ශනයක් නෙවෙයි. ඒකේ නම බ්‍රහ්ම ධර්මය. මගේ ඊළඟ වීඩියෝ එකට සාවධානව
අසන්න කියලා මම ඔබට ආරාධනා කරමින් මෙයින් මම අවසන් කරනවා මේ සම්මතයෙන් එහා